ආයිබෝවන්. අද මම බෙලි ජූස් එකක් හැදුවා. කඩේ තියෙන නොයෙක් රසකාරක දාපු පැණි බීම බෝතල් බොනවට වැඩිය මේ වගේ දෙයක් අපේ දරුවන්ට හදලා දෙන්න පුළුවන් නම් ගොඩාක් වටිනවා. මේ බෙලි ජූස් එක හදන්න හොඳට ඉදිච්ච බෙලි ගෙඩියක් තමයි ඕනි වෙන්නේ. දෙහි ගෙඩියකුත් ඕනි වෙනවා. මම මුලින් භාජනයක් අරගෙන ඒකට මේ බෙලි ගෙඩියේ මදය හොඳට සූරලා අර ගන්නවා. මේක බ්ලෙන්ඩ් කර ගන්නත් පුළුවන්. ඒ වුණාට එතකොට පොඩි තිත්ත රසයක් එනවා. බෙලියටත් පොඩි වෙන හින්දා. ඊළඟට මම මේකට වතුර ටිකක් එකතු කරගෙන මෙන්න මේ විදිහට මේක හොඳට දිය කර ගන්නවා. හොඳට මේක දිය කර ගන්න ඕනි මේකේ තියෙන මදය එළියට එනකම්ම. දැන් මේක මේ වගේ පෙරා ගන්නවා. මගේ මේ වීඩියෝ එක හොඳ නම් ලයික් කරලා කමෙන්ට් කරන්න. දැන් ආයෙත් මේක භාජනයට දාලා වතුර ටිකක් ආයෙත් එකතු කරගෙන මේ වගේ ආයෙ දිය කර ගන්නවා. මේ වගේ දෙතුන් පාරක් කරලා මේ බෙලි යට ටික ඉතුරු වෙනකම්ම ඒකේ තියෙන මදය අපි ගන්න ඕනේ. මේ තියෙන මම ඒ විදිහට අරගත්ත බෙලි ජූස් ටික. ඒකට මම සීනි මේස හැන්දක් විතරයි එකතු කරන්නේ. මොකද මම මේකට අයිස්ක්‍රීම් දාන්න ඉන්න නිසා. දෙහි ගෙඩියක ඉස්මත් දාගෙන මම මේ රසවත් බෙලි ජූස් එක හදාගත්තා. ඔයාලත් මේ වගේ බෙලි ජූස් එකක් හදලා බලන්න. මේක ගොඩාක් රස. ඒ විතරක් නෙමෙයි පෝෂණ ගුණය පිරුණු ජූස් එකක්. මගේ මේ වීඩියෝ එක බලපු ඔයාලට බොහොම ස්තුතියි. සුබ දවසක්.